හැලෝ ළමයි, ඔයාලට කොහොමද? ඔයාලා හැමෝම මගේ YouTube channel එකට හරි ආදරෙන් එකතු කරගන්නවා. මම මේ වීඩියෝ එක කරන්නේ පොඩි දැනුවත් කිරීමක් කරන්න ළමයි. මොකද Yellow R Beauty එකේ ප්‍රොඩක්ට් ඉවර වෙලා, ස්ටොක් එක ඉවර වෙලා තිබ්බේ. ඔන්න ආය අලුත් ස්ටොක් එකක් ගෙනත් තියෙනවා. Face cream, body cream, hair oil, soap හැම දෙයකින්ම අලුත් ස්ටොක් එකක් ගෙනත් තියෙනවා. ඒ නිසා මගෙන් අර කලින් WhatsApp එකට මැසේජ් දාලා මට රිප්ලයි කරන්නත් බැරි වුණා. මොකද ස්ටොක් තිබ්බේ නැහැ. ඉතින් කලින් මැසේජ් දාලා අහපු අයට මම කියන්නේ නැවත වතාවක් ඔන්න බොඩි ක්‍රීම් ගන්න ආසාවෙන් හිටපු අයට අනිවාර්යෙන්ම ඉක්මන් කරලා ඔඩර්ස් ටික දාගන්න. අපේ බොඩි ක්‍රීම් එකේ තියෙන වාසියක් තමයි ළමයි මේ අර සමහර බොඩි ක්‍රීම් තියෙනවා ගාපු ගමන් මේ බිත්ති වගේ සුදු වෙන. අන්න එහෙම. මේකෙන් එහෙම කිසිම දෙයක් වෙන්නේ නැහැ. මොකද ඔයාලගේ තියෙන ස්කින් කලර් එකට මැච් වෙන ගෝල්ඩන් ස්කින් කලර් එකක් තමයි එන්නේ. ඒ නිසා ඔන්න ඔයාලට බොඩි ක්‍රීම් එකෙන් ඔඩර්ස් දාගන්න පුළුවන්. තව මං මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම කරන්නේ. අපි දැන් මෙන්න මේ අපේ ෆේස් ක්‍රීම් එක ළමයි බ්ලැක් එකෙනුයි වයිට් එක ෆේස් ක්‍රීම් එක බ්ලැක් එකෙනුයි වයිට් එකෙනුයි දෙකෙන්ම යනවා. එතකොට දැන් මගේ ඔය ඉස්සර ඉඳන්ම යූස් කරන කස්ටමර්ස්ලා ඉන්නවා, අලුතෙන් එකතු වෙන අය ඉන්නවා මේ මාසයක් යූස් කරන්න පුළුවන් ෆේස් ක්‍රීම් එක. එතකොට ඔයාලට කලින් පාර මෙන්න මේ බ්ලැක් කප් එකෙන් ඇවිල්ලා මේ පාර එද්දි මේ වයිට් කප් එකෙන් එන්න පුළුවන්. ඒත් කිසිම දෙයකට බය වෙන්න එපා. එකම ෆේස් ක්‍රීම් එක තමයි කලර්ස් මාරු වෙලා යන්නේ. ඒක මට දැනුවත් කරන්න ඕන, නැත්තම් කස්ටමර්ස්ලා හිතන්න පුළුවන් වෙන ක්‍රීම් එකක් ඇවිල්ලා එහෙමයි කියලා. එහෙම නෑ, එකම ප්‍රොඩක්ට් එක තමයි යන්නේ. මේ කලර් දෙකෙන් දැන් කලින් එක්කෙනාට වයිට් එක ගිහිලා ඊට පස්සේ මේකෙන් යන්න පුළුවන්. කිසි දෙයකට බය වෙන්න එපා. එකම ෆේස් ක්‍රීම් එක තමයි. එතකොට මේ තියෙන්නේ අපි මාස දෙකහමාරක් යූස් කරන්න පුළුවන් ෆේස් ක්‍රීම් එක. මේක මාස දෙකයි. මේක නම් මම මේ යූස් කරලා තියෙන ඉවර වෙලා. මේක මාස දෙකයි. එතකොට මේක මාස දෙකහමාරක් යූස් කරන්න පුළුවන් ෆේස් ක්‍රීම් එක. හරිද? ඊට පස්සේ මේ තියෙන්නේ අපේ බොඩි ක්‍රීම් එක. බොඩි ක්‍රීම් එක කලින් මේ මං දැනට යූස් කරන් යන බොඩි ක්‍රීම් එක. මේ බොඩි ක්‍රීම් එක අරගෙන ඔයාලට ලස්සන කලර් එකක්, ගෝල්ඩන් ස්කින් කලර් එකක් හදාගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ තියෙන ඇල්ෆා බියුටින් සීරම් එක. ඇත්තටම ළමයි සීරම් එකෙන් කලර් එක හදාගන්නත් පුළුවන්. හැබැයි ලොකු කලර් එකකට යන්න බැහැ සීරම් එකෙන්. මේ ඔයාලගේ පිම්පල් මාක් ඇසට කළු වෙලා තියෙනවා නම් මේ සීරම් එක මාරම හොඳයි. සීරම් එකත් එක්ක ෆේස් ක්‍රීම් එක යූස් කරනවා නම් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. එතකොට මේ තියෙන අපේ K Brothers soap එක. මේක යූස් කරන අය මේකේ රිසල්ට් කොහොමද කියලා දන්නවා. K Brothers soap එක මං ඇතුළ පෙන්නන්න ළමයි මෙන්න මේ විදිහට තමයි K Brothers soap එක එන්නේ. මං මේ සම්බන්ධ ගොඩාක් වීඩියෝ කරලා තියෙනවා. නැවත නැවත ඒත් කට්ටිය අහන නිසා මෙන්න මේ විදිහට තමයි K Brothers soap එකේ ඇතුළ තියෙන්නේ. ඔයාලට ඒක මිලදී ගන්නත් පුළුවන්. මේ මං ඉවර කරන් යන ඒවා. මෙන්න මේ විදිහටම ඉවර වෙන්නම යූස් කරනවා. මේ දැන් ආයේ මේකෙත් භාගයක් ඉවර කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට ලස්සන ලස්සන ගෝල්ඩන් ස්කින් කලර් එකක්. අමතක වුණානේ මේ තියෙන අපේ රෝස්මෙරි හෙයාර් ඔයිල් එක, මැජික් හෙයාර් ඔයිල් එකක් කිව්වොත් හරියටම හරි. ඉතින් ඔයාලට මේ රෝස්මෙරි හෙයාර් ඔයිල් එක අරගෙන ලස්සනට ඉක්මනට කොණ්ඩේ දික් කරගන්න පුළුවන්. කොණ්ඩේ යන ප්‍රශ්න තියෙන අයට හැමදේම නවත්තගෙන ලස්සන කොණ්ඩයක් හදාගන්න පුළුවන්. ඉතින් අපේ ඉක්මනින්ම ඉවර වෙන්නේ බොඩි ක්‍රීම් ස්ටොක් එක. ඉතින් ඔන්න මගෙන් ගොඩාක් කට්ටිය අහලා තිබ්බා ස්ටොක් ආවද ස්ටොක් ආවද කියලා. ඔන්න ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ. බොඩි ක්‍රීම් ඕන අය ඉක්මනින් ඔඩර් එක දාගන්න. මේ තියෙන්නේ අපේ බොඩි ක්‍රීම් එක. එහෙනම් අදට මම මගේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්නම්. තව දෙයක් කියන්න ඕනේ. මේ කිසිම ප්‍රොඩක්ට් එකකින් ස්කින් එක වයිට් වෙන්නේ නැහැ. මම ඔයාලට කියන්නම් ස්කින් එක අපේ සම පැහැපත් වෙනවා කියන එකයි සම සුදු වෙනවා කියන එකයි දෙකක්. හරි, සම සුදු වෙන්න නම් බ්ලීචින් අඩංගු දේවල් අපි යූස් කරන්න ඕනේ. සම පැහැපත් වෙන්න නම් ඕන තරම් වයිටිං ඒජන්ට් වර්ග තියෙනවා. ඇල්ෆා බියුටින්, කොජික් ඇසිඩ්, එතකොට ග්ලූටාතයෝන් මෙන්න මේ වගේ සම පැහැපත් කරන වයිටිං ඉන්ග්‍රීඩියන්ට් තියෙනවා. ඉතින් එතකොට සම සුදු කරන්න නම් අනිවාර්යයෙන්ම ක්‍රීම් එක බ්ලීචින් තියෙන්න ඕනේ. මේ වයිටිං ඒජන්ට් වලින් ටික කාලයක් අපි මේක ටික කාලයක් යූස් කරද්දි ඒ වයිටිං ඒජන්ට් වලින් අපේ සම පැහැපත් කරනවා. දෙගුණයක් තුන් ගුණයක් විතර. ඉතින් ඔයාට ලස්සන සම පැහැපත් කරගන්න ඕන නම් Yellow R Beauty product එක්ක එකතු වෙලා බලන්න. එහෙනම් අදට මම මගේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මෙච්චර වෙලා වීඩියෝ එක බලාගෙන හිටපු ඔයාලා හැමෝටම thank you so much. Bye bye.